සුබ දවසක් කියලා පිළිගන්නවා පීකෝ ග්‍රැෆික් ස්ටුඩියෝ YouTube channel එකට ඔයාලා සියලු දෙනාම. මගේ නම සජිත් ප්‍රියංකර. ඔන්න ඉතින් අරන් ආවා තවත් අලුත් වීඩියෝ එකක් ඔයාලා වෙනුවෙන්. අද වීඩියෝ එකෙන් කතා කරන්නේ Windows 11 operating system එකේ ආපු අලුත්ම features 20ක් ගැන. එහෙනම් වැඩි කතා නැතුව අපි බලමු මොනවද Windows 11 operating system එකේ ආපු අලුත්ම වැඩ කෑලි 20 කියලා. Features number 1. මම පළවෙනි එක විදිහට තෝරාගත්තේ Snap Flyout කියන එක. ඉතින් මේකදී අපිට බලා ගන්න පුළුවන් අපි Windows කීපයක් එක්ක වැඩ කරද්දී මෙන්න මේ විදිහේ maximize button එක උඩට mouse point එක අරන් ගියාම මේ වගේ layout එකක් අපිට එනවා. මෙතනින් අපිට අවශ්‍ය එක තෝරාගෙන අවශ්‍ය window කීපයක් එකවර open කරගෙන වැඩ කරන්න. ඒ වගේම තමයි මේකේ size එකත් අපිට මේ විදිහට එහෙට මෙහෙට අදලා adjust කරගන්න හැකියාව තියෙනවා. ඉතින් මේක ඔයාගේ වැඩ කරන්නේ නැත්නම් ඔයාට පුළුවන් setting වලට ගිහිල්ලා මෙතන තියෙනවා multi tasking කියලා එකක් ඒක click කරන්න. මේ button එක click කරාම ඒක active කරගන්න පුළුවන් multi tasking වලට අදාළ option මෙන්න මෙතන දීලා තියෙනවා. ඉතින් මෙතනින් අවශ්‍ය නැති මොනවා හරි option එකක් තියෙනවා නම් ඔයාට පුළුවන් මේ හරි ලකුණ අයින් කරලා ඒක deactivate කරගන්න. Features number 2. ඉතින් දෙවෙනි ඔප්ෂන් එක විදිහට මම තෝරාගත්තේ shake to minimize කියන එක. අපි Windows කීපයක් එක්ක වැඩ කරන අවස්ථාවක අපිට මේ වගේ මේ වැඩ කරන window එක විතරක් තියාගෙන අනවශ්‍ය window සියල්ලම minimize කරගන්න ඕන නම් අපිට කරන්න තියෙන්නේ එකින් එක minimize button එක click කරලා මේ window ඔක්කොම minimize කරන එක. ඒත් මේ shake to minimize කියන එකෙන් සිද්ධ වෙන්නේ අපිට අවශ්‍ය window එකේ title bar එක උඩට ගිහිල්ලා මේ විදිහට mouse point එකෙන් අල්ලගෙන පොඩ්ඩක් හොලවපුවාම අල්ලන් ඉන්න window එක විතරක් ඉතුරු වෙද්දි අනිත් ඔක්කොම minimize වෙනවා. ඉතින් මේක නැවත maximize කරගන්න ඕන නම් අපිට තියෙන්නේ ඉස්සල්ලා වගේම මේ title bar එක උඩ click කරගෙනම පොඩ්ඩක් හොලවන්න. එතකොට මේ විදිහට නැවත open වෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මේකත් ඔයාගේ වැඩ කරන්නේ නැත්නම් ඔයාලට පුළුවන් setting වලට ගිහින් multitasking කියන එකේ මෙන්න මෙතන තියෙනවා title bar window check කියලා මේක click කරලා මේක ඔයාට on කරගන්න පුළුවන්. Features number 3. ඉතින් තුන්වෙනි ඔප්ෂන් එක විදිහට මම තෝරාගත්තේ virtual desktop කියන එක. ඉතින් අපිට පුළුවන් මේකෙදි අපේ වැඩ manage කරගන්න අපි මොකක් හරි වැඩක් කරන ගමන් තවත් මොකක් හරි අලුත් වැඩක් පටන් ගන්න ඕන නම් අපිට මේක අස්සෙම මේ වැඩේ පටන් ගන්න ගියොත් මේ ඔක්කොම පැටලෙනවා. ඉතින් ඒ වගේ අවස්ථාවක අපිට virtual desktop එකක් open කරගෙන අලුත් වැඩේ අලුත් විදිහට පටන් ගන්න හැකියාව තියෙනවා. ඉතින් මේක ඔයාලට Windows key එකත් එක්ක tab එක press කරාම මේ විදිහට ගන්න පුළුවන්. මේක rename කරන්නත් පුළුවන්. ඉතින් එහෙම නැත්නම් ඔයාලට පුළුවන් setting වලට ගිහින් personalization කියන එකෙන් taskbar කියන එක තෝරාගෙන මෙන්න මෙතන view කියන එකේ on කරගත්තාම ඔයාලට මේක taskbar එකට add කරගන්නත් හැකියාව තියෙනවා. Features number 4. ඉතින් හතරවෙනි එක විදිහට මම තෝරාගත්තේ align taskbar in left කියන එක. ඉතින් ඔයාලට මතක ඇති පහුගිය Windows operating system වල බලා ගන්න පුළුවන් වුණේ මේක අපේ වම් අත පැත්තේ තමයි මේක ස්ථානගත කරලා තිබුණේ. ඒත් මේකේ Windows 11 operating system එකත් එක්ක අපිට මේක බලා ගන්න පුළුවන්. Apple වල ආපු විදිහට මේ icon ටික ඔක්කොම center කරලා තියෙනවා. ඉතින් අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් මේකට කැමති නැති කෙනෙක් ඉන්නවා නම් ඔයාලට පුළුවන් පරණ අපේ තිබුණ විදිහටම වම් අත පැත්තට මේක ඇඩ් කරගන්න. ඒකට කරන්න තියෙන්නේ taskbar එක උඩ right click කරලා taskbar setting වලට යනවා. ඊට පස්සේ taskbar කියන එකෙන් taskbar behaviors කියලා තියෙන තැනින් මේක left දාගන්න. එතකොට පුළුවන් අපිට පරණ විදිහටම මේක පාවිච්චි කරන්න. Features number 5. ඉතින් පස්වෙනි එක විදිහට මම තෝරාගත්තේ copy and paste multiple item කියන එක. ඉතින් මේකෙන් මොකද වෙන්නේ කියලා බලන්න මම මේ විදිහට text document එකක් open කරගත්තා. ඉතින් මුලින්ම මම control එකයි C එකයි press කරලා මේක copy කරගන්නවා. ඊට පස්සේ මේ යටින් තියෙන පෙළියත් control එකයි C එකයි press කරලා නැවතත් copy කරගන්නවා. ඊට පස්සේ මම copy paste කරන shortcut එක ඔයා දන්නවා control එකයි V අකුරයි. ඒත් මම මෙතෙන්දී control එකයි V අකුරයි නෙවෙයි press කරන්නේ Windows button එකයි V අකුරයි. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට එනවා අපේ clipboard එක. ඉතින් clipboard එක ආපුවාම අපි copy කරගත්තු සියලුම දේවල් මෙන්න මෙතන පහළට බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනින් අපිට අවශ්‍ය එක select කරලා paste කරගැනීමේ හැකියාව තියෙනවා. Features number 6. ඉතින් 6 වෙනි එක විදිහට මම තෝරාගත්තේ add common folder to task menu කියන එක. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලට අවශ්‍ය folder එකක් මොනවා හරි නිතරම පාවිච්චි කරන folder එකක් තියෙනවා නම් මෙන්න මෙතෙන්ට add කරගන්න. ඉතින් ඒකට කරන්න තියෙන්නේ එතනින් setting වලට ගිහින් start කියන එකේ folder කියන තැනින් අවශ්‍ය folder එක on කරගන්න පුළුවන් අපිට. එතකොට අපිට බලා ගන්න පුළුවන් folder ටික මෙන්න මෙතෙන්ට මේ විදිහට add වෙලා තියෙනවා. Features number 7. ඉතින් 7 වෙනි feature එක විදිහට මම තෝරාගත්තේ open emoji කියන එක. ඉතින් අපිට මොනවා හරි type කරන්න ගියාම මේ වගේ තැනක මොනවා හරි type කරනකොට අපිට පුළුවන්
මේකට emoji add කරගන්න ඕන නම් Windows key එකත් එක්ක dot එක මේ විදිහට press කරාම අපිට emoji panel එක open වෙනවා. අපිට මෙතනින් පුළුවන් අවශ්‍ය emoji එකක් තෝරාගෙන මේ විදිහට add කරගන්න. Features number 8. අටවෙනි එක විදිහට මම තෝරාගත්තේ record you game කියන එක. ඉතින් ඔයාලට පුළුවන් ඔයා ගේම් බාර් එකේ මොන හරි ගේම් එකක් සෙල්ලම් කරන ගමන් ඉන්නවනම් ඒක ඔයාට වීඩියෝ එකක් විදිහට රෙකෝඩ් කරගන්න පුළුවන්. ඒක කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට window key එකත් එක්ක G අකුර press කරාම මේ විදිහට ගේම් බාර් එක open වෙනවා. ඉතින් ඔයාට පුළුවන් මෙතනින් ගේම් එක සෙල්ලම් කරන ගමන්ම ඒක රෙකෝඩ් කරගන්න. ඉතින් මතක තියාගන්න ඕන කරුණක් තමයි මේකෙන් normal desktop එක රෙකෝඩ් කරගැනීමේ හැකියාවක් නැහැ. ගේම් බාර් එක රෙකෝඩ් කරගැනීමේ හැකියාව විතරයි මේකෙන් දීලා තියෙන්නේ. Features number 9. ඉතින් 9 වෙනි එක විදිහට මම තෝරාගත්තේ inbuilt video editor කියන එක. ඉතින් ඔයාට වීඩියෝ එකක් edit කරගන්න ඕන නම් ඔයාට පුළුවන් මෙන්න මෙතනින් search bar එකේ video edit කියලා ගහුවම video edit එක අපිට මේ විදිහට open කරගන්න පුළුවන්. ඉතින් මේකට ඔයාට පුළුවන් ඕනම video clip එකක් add කරගෙන edit කරගැනීමේ හැකියාව. ඒ වගේම photos, music add කරගෙන slide show එකක් වගේ animate වෙන්න හදාගන්න හැකියාව තියෙනවා මේ software එකෙන්. Features number 10. ඉතින් 10 වෙනි එක විදිහට මම තෝරාගත්තේ Atmo theme කියන එක. setting වලින් අපිට theme කියන එකට ගියොත් මේ අපිට බලා ගන්න පුළුවන් මේකේ theme කීපයක් දාලා තියෙනවා. ඊට අමතරව මෙන්න මෙතන තියෙනවා browse theme කියලා බටන් එකක්. ඒක ක්ලික් කරාම අපි කෙලින්ම යන්නේ Microsoft Store එකට. මෙතන අපිට theme කියලා search කරන්න පුළුවන්. මේ බටන් එක ක්ලික් කරාම free theme 100 ගණනක් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේ theme ඔක්කොම free තමයි ගන්න තියෙන්නේ. මේ theme වලින් අපිට අවශ්‍ය එකක් download කරගෙන active කරගෙන භාවිතා කිරීමේ හැකියාව මේකේ දීලා තියෙනවා. Features number 11. ඉතින් 11 වෙනි එක විදිහට මම තෝරාගත්තේ night light කියන එක. ඉතින් රැට අපි ගොඩක් වෙලා මොනිටර් එක දිහා බලාගෙන වැඩ කරනකොට මේකේ තියෙන මේ කලර් එක අපේ ඇස් වලට ගොඩක් අමාරුයි. ඉතින් ඔයාලා දන්නවා ඇති Android phone වල උනත් night mode කියලා එකක් තියෙනවා. අපි රැට පාවිච්චි කරනවා නම් ඒකේ night mode දාගෙන අපිට ඒ වැඩ කටයුතු කරන්න පුළුවන්. ඒ වගේම තමයි මේ 11 operating system එකෙත් දීලා තියෙනවා night light කියලා එකක්. ඉතින් ඒක ඔයාලට පුළුවන් active කරගන්න. ඒකට යන්න තියෙන්නේ display setting වලට ගියාම මෙන්න මෙතන තියෙනවා night light කියලා. මෙතනින් පුළුවන් අපිට මේක on කරගන්න. Features number 12. ඉතින් 12 වෙනි එක විදිහට මම තෝරාගත්තේ make mouse cursor more visible කියන එක. ඔයා මං වගේ screen record කරලා මොන හරි tutorial කරන කෙනෙක් නම් ඔයාට මේක වැදගත් වෙනවා. මොකද මේකෙන් පුළුවන් අපිට mouse එකේ point එක වෙනස් කරන්න, mouse එකේ size එක, ඒ වගේම color එක වගේ දේවල් වෙනස් කරන්න පුළුවන්. ඉතින් ඒක කරන්න තියෙන්නේ setting වලට ගිහින් accessibility කියලා තියෙනවා. එතනින් mouse point and touch කියලා තියෙන තැනින් අපිට පුළුවන් mouse එකේ size එක මෙන්න මේ විදිහට වැඩි කරන්න. ඒ වගේම මෙන්න මෙතනින් ගිහිල්ලා color එකත් අපිට මේ විදිහට වෙනස් කරගන්න හැකියාව තියෙනවා. Features number 13. ඉතින් 13 වෙනි එක විදිහට මම තෝරාගත්තේ hide desktop icon කියන එක. ඉතින් ඔයාට මේ desktop එක තියෙන icon ඔක්කොම clean කරන්න ඕන නම්, ඒ කියන්නේ hide කරන්න ඕන නම් ඔයාට පුළුවන් මේ විදිහට desktop එකේ right click කරලා මෙතන view කියන එකේ යටම තියෙනවා ඔයාට බලා ගන්න පුළුවන් hide desktop icon කියලා. ඉතින් මේක click කරාම මෙන්න මේ විදිහට desktop එකේ තිබි icon ඔක්කොම hide වෙලා තියෙනවා. ඉතින් නැවත මේක on කරගන්න ඕන නම් ඔයාට පුළුවන් නැවත view කියන එකේ ගිහිල්ලා මේ විදිහට නැවත on කරගන්න. Features number 14. ඉතින් 14 වෙනි එක විදිහට මම තෝරාගත්තේ map print screen to snip and sketch කියන එක. ඉතින් මේකෙන් පුළුවන් සම්පූර්ණ screen එක හරි එහෙම නැත්නම් අවශ්‍ය area එකක් හරි screenshot එකක් ගන්න. ඉතින් ඒක කරන්න තියෙන්නේ Windows key එකත් එක්ක shift එකයි S අකුරයි press කරාම මේ විදිහට ඔයාට අවශ්‍ය option ටික මේ විදිහට උඩින් පෙන්නනවා. ඉතින් මෙතනින් අපිට අවශ්‍ය එක තෝරාගෙන screenshot එකක් ගන්න හැකියාව දීලා තියෙනවා. Features number 15. ඉතින් 15 වෙනි එක විදිහට මම තෝරාගත්තේ step recorder කියන එක. ඉතින් අපේ යාළුවෙක් ඉන්නවා කම්පියුටර් එක සම්බන්ධ මොනවා හරි problem එකක් තියෙනවා. ඒක විසඳ ගන්න හැකියාවක් නැතුව. ඉතින් එයාට අපිට උදව් කරන්න පුළුවන් මේ step recorder කියන එකෙන්. ඒ ගැටලුව නිරාකරණය කරගන්න හැටි අපිට මේකේ record කරලා document එකක් විදිහට එයාට යවන්න පුළුවන්. ඉතින් ඒක ඔයාලට ගන්න පුළුවන් මෙතනින් search icon එක click කරලා මෙතන අපි search කරනවා step recorder කියලා. එතකොට මේ විදිහට මේ software එක open කරගන්න පුළුවන්. ඊට පස්සේ මේක click කරලා අපිට මේකේ අවශ්‍ය දේවල් ටික මේ විදිහට කරන්න තියෙන්නේ. මේකේ screenshot ඇදිලා document එකක් විදිහට save වෙනවා. ඊට පස්සේ මේක අපි stop කරලා බලමු. stop කරාම මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. මේකේ අපි කරපු step ටික නිවැරදිව මේ විදිහට පිළිවෙලට save වෙලා තියෙනවා. Features number 16. 16 වෙනි එක විදිහට මම තෝරාගත්තේ add additional clock කියන එක. ඉතින් ඔයාලට වෙනත් රටක භාවිතා කරන වෙලාවක් නිතරම බලන්න අවශ්‍ය වෙනවා නම් ඔයාලට පුළුවන් මේ feature එක use කරන්න. ඒකට කරන්න තියෙන්නේ මෙතන right click කරලා adjust date and time කියන එක click කරනවා. මෙතනින් පුළුවන් අපිට additional clock කියන තැනින් මේ විදිහට අවශ්‍ය රට තෝරලා මේකට නමක් දීලා save කරගන්න. ඊට පස්සේ අපිට පුළුවන් මේ time එක උඩ click කරාම වෙලාව මේ විදිහට බලා ගන්න පුළුවන්. අපිට අපේ රටේ වෙලාව සහ අපි add කරපු වෙලාව මෙන්න මේ විදිහට වෙන වෙනම බලා ගන්න පුළුවන්. Features number 17. ඉතින් 17 වෙනි විදිහට මම තෝරාගත්තේ dark theme කියන එක.
ඔයා පාවිච්චි කරන තීම් එකට අනුව වින්ඩෝ වල කලර් එක ඇත්තේ සුදු වෙන්න පුළුවන්. ඉතින් සුදු කලර් එක අපේ ඇස් වලට ගොඩක් අමාරු නිසා අපිට පුළුවන් ඔන්න මේකේ ඩාර්ක් තීම් කියලා තියෙනවා. ඒක ඕපන් කරගන්න. ඉතින් එක් කරන්න තියෙන්නේ setting වලට ගිහින් personalization කියලා තියෙනවා. මෙතනින් color කියන එකට ගිහිල්ලා color කියන එකේ මෙන්න මෙතන තියෙනවා choose your mode කියලා. මෙතනින් පුළුවන් අපිට අවශ්‍ය mod එක තෝරගන්න. Features number 18. 18 වෙනි විදිහට මම තෝරගත්තේ startup app කියන එක. ඉතින් ඔයාලා කම්පියුටරේ ගොඩක් slow වෙලා නම් machine එක on කරද්දී on වෙන ගොඩක් වෙලා යනවා නම් ඔයාලට පුළුවන් මේ startup app කියන එකෙන් ඔයාලට අවශ්‍ය app ටික විතරක් on වෙන්න හදාගන්න. ඒක කරන්න තියෙන්නේ setting වලට ගිහින් app කියන එකෙන් startup කියලා තියෙන එකෙන් ඔයාලට අවශ්‍ය app ටික මේ විදිහට on කරලා අනවශ්‍ය app ටික මේ විදිහට off කරලා තියාගන්න පුළුවන්. Features number 19. ඉතින් 19 වෙනි විදිහට මම තෝරාගත්තේ sticky note කියන එක. ඉතින් ඔයාලට පුළුවන් මේකේ අවශ්‍ය note එකක් මොනවා හරි තියෙනවා නම් note කරලා save කරලා තියාගන්න. ඉතින් මේකට Gmail එක connect කරන්න පුළුවන්. Gmail එක connect කරලා තිබුණොත් ඔයාලට පුළුවන් ඔයාගේ Android phone එකකුත් මේකට access කරන්න. Features number 20. ඉතින් 20 වෙනි එක විදිහට මම තෝරාගත්තේ direction with auto function කියන එක. මේකේ shortcut key එක තමයි window key එකත් එක්ක H අකුර. මේකෙන් අපිට පුළුවන් අපි කතා කරන එකක් ඔටෝම ටයිප් කරන්න. ප්‍රශ්නාර්ථ නැවතීම වගේ දේවල් අපි කියන්න අවශ්‍ය නැහැ. අපි කියන එක හරියට අහගෙන හරියට ටයිප් කරලා දෙන එක තමයි මේ software එකකින් වෙන්නේ. ඉතින් ඔන්න ඔය දේවල් තමයි Windows 11 operating system එකේ පට්ට වැඩ කෑලි 20 විදිහට මම තෝරගත්තේ. වීඩියෝ එක හොඳ නම් like කරන්න, යාළුවන්ටත් බලන්න, share කරන්න. graphic design ඉගෙන ගන්න අන්තර්ජාලය හරහා යම්කිසි මුදලක් උපයන්න ඔයත් කැමති නම් ඔයාලට පුළුවන් channel එක subscribe කරලා අපිත් එක්ක set වෙන්න. එහෙනම් තවත් මේ වගේ අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හමු වෙමු. ඔබට සුබ දවසක්.